හේයි හේයි අර්ජුනා, මේ තමුසෙට කතා කරන්නේ සිංහල බෞද්ධ කෙල්ලක්. සිංහල තේරෙනවා ඇතිනේ. සිංහලෙන් කතා කරනවානේ. අපි දන්නවා සිංහල තේරෙනවා කියලා. ඉතින් අර්ජුනා කියලා තියෙනවා අවසන් කැමැත්ත තමුසෙගේ විජය අයියා දිවුරුම් දීම බැලීමලු. ඊට පස්සේ මලත් කමක් නෑ කියලානේ කියන්නේ. මැරෙන්න එපා. දැම්ම ඒ ආසාව ඉටු කරගෙන දැම්ම මැරෙන්න එපා. මොකද තව බලාපොරොත්තු තියෙනවනේ නේ. ඔයාගේ අයියා දිවුරුම් දුන්නාට පස්සේ ඌ යාපනයේ තමිල්නාඩුවක් කරන්න ලොකු බලාපොරොත්තුවක් තියෙනවනේ. ඒ වගේම තමා ලංකාව සියතෙමෙන් අයින් කරන්නත් බලාපොරොත්තුවක් තියෙනවනේ. ඒවා බලන්නත් ජීවත් වෙයා. මතකනේ? ඒ බලාපොරොත්තු ඉටු කරන්න නම් ඉටු වෙන්නේ නෑ කවදාවත්. ඉටු කරගන්න කවදාවත් බෑ. මේක සිංහල බෞද්ධ රාජ්‍යයක්. මේක සිංහල බෞද්ධ රටක්. ඉතින් අර්ජුනා දැම්ම මැරෙන්න එපා. ඒ ටිකත් බලලම පුළුවන් නම් ඒ දේ ඉටු කරගෙනම මැරියන්. <laughs> මතකනේ තාත්තයි ඒ වගේම තාත්තගේ මහ එකයි ඔක්කොම යන්න ගියේ මේ සිංහල බෞද්ධ රට අල්ලන්න ගිහිල්ලා තමා. මේ ඉතින් දැම්ම මැරෙන්න එපා. ඒ වගේම තමා අපි දන්නවා පාර්ලිමේන්තු ගිහිල්ලා සිංහලයෝ දෙපිළට කරලා ලොකු සතුටක් ලබනවා. අනුරට බයිනවා, මහින්දට බයිනවා, රනිල්ට බයිනවා, සිංහල පාර්ලිමේන්තුවේ තව සමහරුන්ට බයිනවා. ඒ බැන බැන හිතන්න එපා සිංහලයා හිත දිනා ගන්න පුළුවන් කියලා. සිංහලයා එකතු වෙනවමයි. පාට පක්ෂ වලට කොච්චර කඩේ ගිහලා රණ්ඩු වුණත් රට වැටෙන තැන කොහොමත් සිංහලයා එකතු වෙනවා. කච්චතිව්, යාපනය, සිංහල මේ මගේ දේශය, හෙළ දේශය අල්ලන් හිතා නැති. ඒ ටිකත් බලලම මැරෙනවා නම් මැරියා. මොකද කවදාවත් ඒ දේ ඉටු කරගන්න වෙන්නේ නෑ. මොකද හරි ආසයි බලන්න. අර උඹලගේ මහ එකා අමුඩ පිටින් ගියේ. ඒ විදිහට යනවා බලන්න ආසයි. ඉතින් එතකන් ජීවත් වෙයන් ඒ දේවල් ඉටු කරගන්න ඕනේ නම් බලමු. මේක සිංහල බෞද්ධ රට මෙත් සිතින් බලනවා. හැබැයි ඒ වගේම තමා සිංහල රටට ජාතියට සම්බුද්ධ ශාසනයට අත තිබ්බහම සිංහලයෝ හැමෝම එකට එකතු වෙනවා. පාට පක්ෂ එදාට නෑ. හැමෝම එකට එකතු වෙලා මේ ලොක්ඩවුන්ගේ පණ ටික රකිනවාමයි. ඉතින් එතකන් ඔබ ජීවත් විය යුතුමයි. අර්ජුනා..